Welcome to Ether channel. Auctions will lift your store. මම කාලෙන් කාලට කරන වීඩියෝස් වල තියෙන ඔක්ෂන්ස් වලින් කොච්චර ඉෆෙක්ට් එකක් තියෙනවද කියලා පෙන්වන වීඩියෝ එකක්. ඉතින් මේකේ මම හැන්ඩල් කරන account එක වෙච්ච දෙයක් තමයි පෙන්වන්නේ. ඉතින් ඩොලර් 400 ගානක මේ දවස් කිහිපයකට සෙල් වුණා. ඉතින් මේවා එකක්වත් රෙප්ලිකාවත් ෆේක් සෙලින්ග්ස් නෙමෙයි. ඇත්තටම ජෙනුයින් හදන්න පුළුවන් සේල්ස්. ඉතින් මම පෙන්වන්නම් කොච්චර ඒක ඉෆෙක්ටිව්ලි කරන්න පුළුවන්ද. ඉතින් මේ වීඩියෝ එකකින් ඔයාට උනත් මේ knowledge එක ගන්න පුළුවන් මොකද්ද කියලා item හොයන එක නෙමෙයි කරන්න ඕනේ knowledge එක ගන්න. knowledge එක තමයි වැදගත් වෙන්නේ. item වලට වඩා ඔයාට එතකොට අර යුද්ධයකට යනකොට තියෙන්න ඕන මේ යුදාම්පන්න තියෙනවා. නැත්නම් යුද්ධෙට ගියහට වැඩක් නැහැ යුදාම්පන්න නැත්නම් ඒ වගේ. ඉතින් knowledge එක හැම වෙලෙම grow කරගන්න. මේ හැමදේම ඔයාගේ දියුණුව බලන්න කොහොමද මේක grow කරගන්නේ කියලා. ඔයා හිර වෙලා අපි කියන වචනෙන් කතා කරනවා හිර වෙලා තියෙනවනේ. right execution with the reputation. අන්න ඒක තමයි අවශ්‍ය වෙන්නේ execution එක ගන්න කොහොමද කියලා reputation එක build up කරන ගමන්. ඉතින් මෙතනින් එහාට මම වීඩියෝ එකේ පෙන්නන්න යන්නේ මම live ගත්ත clip දෙකක්. ඒ clip දෙකේදී බලන්න කොච්චර දුරට ඒක හැදිලා තියෙනවද කියලා. එතකොට මම one by one ඒක පෙන්නනවා මෙහෙමයි කියලා explain කරන්න යන්නේ නැහැ මොකද ඒක වීඩියෝ එකේ තියෙනව නිසා. ඉතින් ඒකෙන් බලා ගන්න. එතකොට ඒකේ තියෙනවා දවසින් දවසට කොහොමද sale එක උනේ කියලා. ඊට අමතරව ඒ කියන්නේ daily sales උත් මේවා මේ up and down ගියේවා. ඒකද fix item sell වෙලා තියෙනවා auction format auction වලින් දුන්න push එක නිසා. ඊට අමතරව දැනට live තියෙන මේ auctions එකකුත් මම ඒකේ පෙන්නලා තියෙනවා දැනට ඒ කියන්නේ bids ඇවිල්ලා තියෙනවා. එහෙනම් බලන්න ඒ කොහොමද ඒක මේ build up උනේ build up වෙලා තින්නේ කියලා. right ඒ ටික බලලා idea එකක් ආව නම් මෙතනට ආවට පස්සේ තියෙනවා ඔයාගේ තියෙන මේකෙන් හදුන traffic report එකේදී පේනවා ඇති මෙන්න මේ දේවල් තමයි උඩට දාගන්න ඕන බලන්න එතකොට මේ කාල සීමාවෙදී කියන්නේ දවස් 30 කාල සීමාවකදී මම මේ දැන් අලුතෙන් දාපු items දාලා මම මාර්තු 18 පටන් ගත්ත store එකේ අද 29 වෙනිදා 30 වෙනිදා දවස් 12කට එතකොට මේකේ ළඟ දැම්ම listings වලට මගේ views 46කට external views තුනත් අපි එකක් දැම්මොත් 49කට quantity 6ක් sell ලා තියෙනවා. ඉතින් ඕගොල්ලෝ හිතන්න කොච්චර අඩු ප්‍රමාණයක අපිට sell කරන්න පුළුවන්ද කියලා items. ඉතින් ඒක වැදගත් වෙන්නේ. ඉතින් මේ items වලින් මම කරගෙන තියෙන්නේ මගේ auction frame එක හදපු එක. මේ එක දෙක පල්ලෙහාට තියෙනවා ඒ ටික. ඉතින් මම අවශ්‍ය ටික විතරයි ගත්තේ. ඒ වලින් හදලා තමයි මේ fix format එකට මම enter වෙලා තියෙන්නේ. එතකොට මේ fix format එක මෙන්න මේ item එක මේ views 6කින් මම මේ quantity 3ක් විකුණගෙන තියෙනවා. ඉතින් බලන්න effectiveness එක ගොඩක් වැඩි. ඉතින් මේ item එක තිබ්බේ මේ අදාළ ඒ සහෝදරයාගේ existing item එකක්. ඒකද ඒ අදාළ දවසේ views 6න් එයාට පුළුවන් වුණා මේ store කියන්නේ store එකේ තියෙන effective එකට පුළුවන් වුණා item 3 sell කරගන්න. ඉතින් high end items කීපයකුත් තියෙනවා. ඒ කියන්නේ high කියන්නේ සාමාන්‍ය ඩොලර් 80ක 90ක range එකේ items කීපයක් තියෙනවා. ඒ ටිකත් sell වෙනවා. ඊට අමතරව පොඩි items එකකුත් sell කරගන්න හැකියාව ලැබුණා. ඉතින් මේ දේවල් ඔලුවට දාගන්න හැම වෙලේම අපි replica විකුණන්න ඕන. අපි එතකොට කෙනෙක් ගියා copy කරලා විකුණන හිම නෙමෙයි මේක sustainability විදියට ඉදිරියට ගෙනියන්න ඕනේ. strategy එක අඳුර ගන්න. අන්න ඒක තමයි වැදගත් දේ. අපි හැමෝටම වෙලා තියෙන්නේ අපි strategy එක අඳුර ගන්න අපි copy කරන්න තමයි හැම වෙලේම උත්සාහ කරන්නේ. ඒ copy
කොපි කරන්න වෙනවා කොපියක්ම වෙන එක විතරයි. ඉතින් වැරද්දක් කරනකොට වැරදි පුද්ගලයාගෙන් වැරදි දේ ඉගෙන ගන්න. ඉතින් මේවා ෆලෝ කරලා ගන්නවා නම් ඔයාත් වැරද්දක් තමයි වෙන්නේ. ඉතින් හරි පාත් එකට යන්න හරි පාත් එකට ගිහිල්ලා Tamanට සැකසුන මාර්ගය හදාගන්න වල්මත් වෙච්ච පාරවල් වල යන්න නැති ගිහිල්ලා අතරමං වෙන්නේ නැතුව. ඉතින් මේකේ ක්ලාසික් view එකට ගිහලා මම පෙන්නන්නේ මේකයි. දැන් මේ items වල මේ latestම විකිනිලා තිබ්බේවා. ඉතින් මේවා options ඔක්කොම ඔයාලට පේනවා ඇති මේ options. එතකොට මේකේ බලන්න එක customerම තමයි මේවට attract වෙන්නේ. ඉතින් හිතන්න ඒ වගේ customers attract කරගන්න පුළුවන් නේ. ඒගොල්ලෝ හැමදාම ඉන්නේ customersලා. මේ customer මම පෙන්නන ඊළඟ slide එකේ යා high end item එකකුත් ගන්නවා. right එතකොට ඔයා හිතන්න කොච්චර effective ද කියලා options වලින් ලබා ගන්නේ මේක මම හැම වෙලෙම කියන්නේ ඒකයි options කියන්නේ අපි customer හොයාගෙන යනවා fix format කියන customer අපි හොයාගෙන යනවා දැන් මම හොයාගෙන ගිහිල්ලා නිසා තමයි මේ customer එන්නේ මෙතනට මේ නැත්තම් මෙයා දන්නේ නැහැ මෙහෙම item තියෙනවද මේව බලන්න අවශ්‍යත් නැහැ එහෙම මේවල බලන්න අනිත් සාධක තමයි මේවල watch counts බලන්න මේ auctions වල watch counts වලත් මම 1 3 කියන්නේ කවුරු හරි මේක බල ඉන්නවා ඒ කියන්නේ තව මේකට වැඩි මේ එන සංඛ්‍යාව. ඉතින් මේව මම සතරුණෙම පටන් ගත්ත ඔක්ෂන්ස්. ඉතින් ලොකුවට දැන් මේව නෙමෙයි. ඉතින් මේක මම කරන්නේ කෙනෙක්ගේ මොනවාද යාට තියෙන ස්පිරිට් එක. ඒ කියන්නේ මොටිවේෂන් එක. ඒක ඇඩප් වෙන්න. ඒක වැඩි දියුණු වෙනකොට තමයි කෙනෙක්ට පුළුවන් වෙන්නේ මෙතනින් එහාට ගොඩක් දේවල් වලට නැඹුරු වෙන්න, යොමු වෙන්න මේක කරගන්න. ඒ කොන්ෆිඩන්ස් එක තමයි අවශ්‍ය වෙන්නේ. මොකද ගොඩාක් කටින මේවා අතල්ලා දාන්න යනවා. මේක වෙන්නේ නැහැ කියලා හිතනවා. මට මෙච්චර කාලයක් ඉඳලා කරන්න බෑ කියලා නෑ. ඔයා හැම වෙලෙම හිතන්න හෙට අලුත් දවසක්. අලුතෙන් පටන් ගන්නව නෑ මම අලුතෙන් මේක කරන්නේ හැම දවසෙම ෆ්‍රෙෂ් විදිහට පටන් ගන්නවා නොදැනුවත් තමයි ඔයාට අයිටම්ස් ගොඩාක් ලැබේ හැම වෙලේම අයිටම් එක මොකක්ද කියන එක හොයන්න එපා ස්ට්‍රැටජි එකක් හොයාගන්න ස්ට්‍රැටජි එක ෆලෝ කරන්න අයිටම් කියන්නේ නමක් විතරයි ඔයා ස්ට්‍රැටජි එක ෆලෝ කරනවා නම් එච්චරයි ඒක හරියට කරගන්න පුළුවන් මම තව පල්ලෙහාට ගිහිල්ලා පෙන්නුවේ ඒකයි දැන් මේ අයිටම් එක තාම පේ කරලත් නෑ අද දවසේ එතකොට අර chart එකෙත් වැඩි වෙන්න ඕන එතකොට 230 ගාණක් වගේ එන්න ඕනේ 80ත් එක්ක මට හිතන්නේ හරිය මම කැල්කියුලේට් 200 ඒ ගාණ වගේ එන්න ඕන 240ක් වගේ එන්න ඕන එතකොට මේකේ මේ බලන්න මේවා අරගෙන තියෙන ටිකක් පරණ කට්ටිය හොඳ මේ තියෙන රෙපියුටේෂන් එක තියෙන ෆීඩ්බැක් තියෙන කට්ටිය තමයි අරගෙන තියෙන්නේ අර කස්ටමර්ම මෙතන ඩොලර් 85කට කරන් තිනවා තව ඊට කලින් ගත්ත ඩොලර් 90කටම මේ අයිටම් එක මේ ඔෆර් එකක් දීලා ඉතින් කස්ටමර් මාත් එක්ක ඇටච් වෙලා ඉවරයි ඉතින් එයා දිගටම ගන්නවා දිගටම දාන ඔප්ෂන් වලටත් එයා බිඩ් කරනවා ඉතින් ඒකෙදි තමයි කස්ටමර් කෙනෙක් අලුතෙන් මම හොයාගන්නේ එතකොට මගේ ලිස්ට් එකට මට මාත් එක දිගටම ඉන්න කස්ටමර් කෙනෙක් හම්බුලා ඉවරයි මට ෆලෝ කෙනෙක් හම්බුලා ඉවරයි ඉතින් ගොඩක් කටි ෆලෝවර්ස් ලා හොයන්න කොහොමද කියලා 17 කල්පනා මේක කරන්න කොහොමද කියනවා ඉතින් මම කියන්නේ ස්ට්‍රැටජි එක ෆලෝ කරනවා ස්ට්‍රැටජි එකක් හදාගත්තොත් Tamanට ආවේනික ඕන දෙයක් කරගන්න පුළුවන් ඉතින් මේ වීඩියෝ 600 ගණනක් අද වෙනකොට තියෙනවා ඒ හැම එකේම තියෙන දේවල් හරියට ගන්න ඉතින් මේ වීඩියෝ 600 මට ඇත්තරම මේ මුදල් කරලා විකුණන්න හැකියාවක් තියෙනවා නේ. ඉතින් ඒක නොකර මේක දීලා තියෙන එකෙන් ප්‍රයෝජනෙ ගන්න. ගොඩාක් අය ඒක බලලා ඒකේ අභ්‍යන්තරයට යන්නේ නැහැ. උඩින් පල්ලෙන් බලන එක විතරයි තියෙන්නේ. ගොඩක් ඔය ප්‍රශ්න අහද්දී ඒකයි තේරෙන්නේ. ඒකේ සමහර ලාවට ගොඩාක් උත්තරේ ඒ වීඩියෝ එකේ ඇතුළෙම තියෙනවා. සමහර ලාවට මම මේ ගෲප් එකේ ප්‍රශ්න එකම කෙලින්ම වීඩියෝ එකකින් පිළිතුරු දෙන්නේ ඒකයි. ඒකේ තියෙන නිසා මොකද මේ ප්‍රශ්නේ ටයිප් කරලා පිළිතුරු දෙනවට වඩා කාලය අරගෙන එක්ස්ප්ලেইন කරලා දෙන නිසා ඒක බලා ගන්න පුළුවන්. මම මංගෙන වර්ණාවක් කතා කරන වාස පම්පෝරියක්වත් නෙවෙයි මේ දෙහුවේ. මේ කිව්වේ මේ ඒක අර ප්‍රැක්ටිකලි ඕගලන්ට කාලය පොඩ්ඩක් වැය කරනවා. අපි සමාජය වෙලා තියෙන එක අපි කාලය වැය කරන්න බොහොම අකමැති. අපිට හැමදේම අතගාවට කියන්න දෙන්න ඕන අන්න ඒකයි. එහෙම නෙමෙයි මේ ෆ්‍රී දාලා තියෙන දේවල් ඒ වලින් ගන්න මොකද ඒව ගොඩක් මම නම් හිතන විදිහට ගොඩක් වටින නිසා. මට වටිනවා ඒකයි මම ඔයගොල්ලෝ එක්ක අද බෙදාගන්නේ. ඒකට වටිනාකමක් දීලා ඕගොල්ලොත් ඒකේ නබුරු වෙලා හරියාකාරව ඒක ඔළුවට දාන්න. right මම එක ටිප් එකක් දෙන්නම් මේක. think as a buyer. මේ හැම දෙයක්ම කරද්දී item research කරද්දී මොන දේ කරත් ඔයා buyer කෙනෙක් විදිහට හිතන්න. එතකොට ඔයාට item පේන්න ගනි, strategies පේන්න ගනි, කරන්න ඕනේ මොනවද කියලා පේන්න ගනි, නොකරන්න ඕනේ මොනවද කියලා පේන්න ගනි, this කරන්න ඕනේ නැති items මොනවද කියලා හිතන්න ගනි. ඔය ඔක්කොම වලට පිළිතුරු තියෙනවා. ඔයා buyer කෙනෙක් විදිහට හිතුවනම්. ඉතින් හිතන්න buyer කෙනෙක් නම් ඔයාගේ item එක ගන්නේ ඇයි කියන එක හිතන්න. ඇයි මම මේ item එක ගන්නෙ? මොකද්ද මේකෙන් මට වෙනත් වෙන වාසිය හිතන්න. අනික ඒක හිතද්දී ඔයා ඇමරිකාවේ තියෙන තොප්පිය ඔලුවට දාගන්න. ලංකාවේ තොප්පිය ඔලුවට දාගත්තොත් අපිට හැකියාවක් නැහැ අවශ්‍ය කරන කස්ටමර් බේස් එකට අපිට එන්ටර් වෙන්න අපිට වෙන්නේ ලංකාවේ කැප් එක දාගෙන ඉන්න විතරයි. එතකොට අපි ලංකාවේ ඇතුළත දේවල් තමයි පේන්නේ. මම හිතනවා මේ ටිප් එක තුලට යන්නේ නැද කියලා. හැම වෙලේම හිතන්න හැම වෙලේම try කරන්න
වෙනස් විදිහට හිතන්න. අපි යන්නේ වෙන මාකට් එකකට නිසා. අන්න මේ මාකට් එක තෝරා බේරගෙන කරන්න. එතකොට ගැටලුවක් නැතුව ඔයාට අවශ්‍ය කරන process එක, field එක, strategies හැම එකක්ම ලස්සනට ගොනු වෙයි. ඒක ඔයා හරියාකාරව approach වෙන්න. එතකොට ඔය හැම එකටම උත්තර නිසියාකාරව ලැබෙනවා. right හිතනවා දෙයක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. මේ දේවල් හරියට process කරගන්න Tamanට හැකි වෙයි. ලෝකේ දිනන්නත් ජීවිතේ දිනන්නත් මේ eBay selling විතරක්ම කියලා හිතන්න එපා හැම වෙලේම. ඉතින් එහාට තියෙනවා ගොඩාක් දේවල්. ඒව ගැනත් හිතන්න. මේක ඔයාගේ ආරම්භයක් කරගන්න. අවසානයක් නෙමෙයි. අපි හැමෝටම වෙලා තියෙන්නේ මේක ආරම්භ කරලා අවසානයක් කරගන්නවා. මොකද ඉවසීම නැති නිසා. ඉතින් මේ ඉවසීම හරියාකාරව හදාගත්තොත් ඔයාට පුළුවන් වෙයි ආරම්භයක් හොඳ හැටි කරගෙන ඉදිරියටම ගිහිල්ලා තව කෙනෙක්වත් මේකෙන් පෝෂණය කරලා ඒකටත් රුකුලක් වෙන්න තව කෙනෙක්ව අපි බිම දාලා තලා පෙළනවට වඩා වැරදි මාර්ගයට යොමු කරනවට වඩා හරි මාර්ගයට යොමු කරා කියන ඒ ෆීලිං එක ඒ හැඟීම සල්ලි වලට මිල කරලා ගන්න බැරි හැඟීමක්. අනේ හැඟීම ඔබ තුළට ලබා ගන්න හැකි වෙන්නේ කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඉතින් මම හිතනවා channel එක බලන හැමෝමත් එහෙම ප්‍රාර්ථනා කරයි කියලා. මොකද අපි community එකක් විදියට අපි හැම කෙනාම උදව් කරගෙන ඉදිරියට යන community එකක් විය යුතුයි. හැම කෙනාම පුරුවට උදව් කරනවා කියලා අපි ඒගොල්ලන්ව වැරදි මාර්ගය යවන්නේ නැතුව. අන්න ඒක තමයි අපි ඔළුවට දාගත යුත්තේ. right හිතනවා තව දෙයක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. ඒ මං කිව්ව පොඩි සාධක වලින් එහෙනම් good luck. Think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපි සිට channel එකේ ඊපල් hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel එකේ යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා තමන්ගේ දැනුම කියන දේ ඉදිරියට අරගෙන වර්ධනය කරගෙන ඉදිරියට යන්න තව කෙනෙක්ව පෝෂණය කරන්න ඔබට ඒ ශක්තිය ධෛර්යය ලැබෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. right එහෙනම් බොහොම ස්තුතියි, all the very best. Bring models to Sri Lanka. Happy selling.